ඔන්න අපි අපේ channel එකෙන් පළවෙනි වතාවට හදන no RGB PC build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. රයිට් ඉතින් ඔන්න තවත් සුපිරි PC build එකක් තමයි ඔයාලා MD Computers එක්ක සෙට් වෙන්නේ. ඉතින් ඔන්න අද හදන්නේ හරිම ස්පෙෂල් PC build එකක්. ඉතින් මේක RGB වලින් ෆ්‍රී වෙච්ච ගේමින් PC එකක්. ඉතින් මෙච්චර කාල සාමාන්‍යයෙන් අපි build කරා ඔයාලා MD එකත් එක්ක මගේ channel එකේ වැටලා තියෙන builds බලන්න ඇති. ඉතින් ඔය හැම එකකම හරි colourful look එකක් තමයි තිබ්බේ. ඉතින් RGB සහ ARGB ඔය effects වලට ගොඩක් කට්ටිය ඉතින් හරි කැමැත්තක් දක්වනවා. සමහර වෙලාවට සමහර කේසින් පවා තෝරගන්නේ සාමාන්‍යයෙන් ඒ ලුක් එකට සෙට් වෙන්න. ඉතින් ඔන්න අද අපිට හිතුණා මේ RGB ARGB නැතුව ඒ කියන්නේ මේ lightning මුකුත් නැතුව build එකක් කරන්න ඕනේ කියලා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ඔය වීඩියෝ එඩිටින් කරන කට්ටිය. එහෙම නැත්නම් graphic designers ලා ඔය වගේ editorsලා පාන්දර 1 2 3 වෙනකල් ගොඩක් කාර්ය බහුලව වැඩ කරනවා. ඉතින් එතකොට සමහර අය lights එහෙම කාමරේ off කරලා dark setup එක තමයි එයාලගේ වැඩ කරන්නේ. නැත්නම් ස්ටුඩියෝ එක තියෙන්නේ. ඉතින් එහෙම වුණාම අර එයාලගේ ફોකස් එක එහෙම නැත්නම් එයාලගේ මේ ඇස් වලින් දෙන එයාලගේ ફોකස් එක එල්ලේම මොනිටර්ස් එකට දෙකට හෝ තුනට මොනිටර්ස් කීපයකට පමණක් නැත්නම් එක මොනිටර් එකකට පමණක් එක එල්ලේ එයාලගේ ફોකස් එක එල්ල වෙන්න බාධාවක් තමයි මේ RGB එකට සමහර වෙලාවට. මොකද ටිකක් ඩාර්ක් සෙටප් එකක නැත්නම් ඩාර්ක් ස්ටුඩියෝ එක වැඩ කරනකොට අර PC එකේ තියෙන ARGB නැත්නම් RGB effects නිසා අර එයාලගේ අවධානය ඉවතට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක එයාලට බාධාවක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම සමහර අය ගේම්ස් ගහන අය සහ PC එක common use කරන අයටත් මේ RGB ඇතැම් වෙලාවකට හොඳයි වගේම බාධාවක් වෙන අවස්ථාවක් තියෙනවා. ඒ නිසා අපිට හිතුණා සම්පූර්ණයෙන්ම RGB වලින් ෆ්‍රී වෙච්ච PC build එකක් ඔන්න අපිත් හදන්න ඕනේ කියලා. ඉතින් ඒකට තමයි මේ build එක ඩිසයින් කරේ. නමුත් අපිට මේ සඳහාම කේසින් එකක් තෝරගන්න බැරි වුණා. සාමාන්‍යයෙන් non ARGB වලටම non RGB වලටම සමහර කේසින් ඩිසයින් කරලා තිනවා. විශේෂයෙන්ම ඔය Asus brand එකේ Pro Art කේසින් එහෙම ඒවට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒවයි සාමාන්‍යයෙන් black fans එක තමයි කේසින් එකේ එන්නේ. එහෙම නැත්නම් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් අපි මෙතනදී මෙන්න මේ glass view එකක් තියෙන කේසින් එකක් තෝරගත්තා. කිසිම RGB හෝ ARGB හෝ fans නැතුව. ඉතින් ඔයාලට අවශ්‍ය නම් MD එකෙන් මේකට අවශ්‍ය black හෝ lighting fan ඔයාලට වෙනම add කරගන්න පුළුවන්. ඉතින් අපි මෙතනදී කිසිම fan එකක් include නොකර තමයි මේ කේසින් එක මේ විදිහට අපි තෝරගත්තේ. මොකද මේක ලොකු කේසින් එකක්. ඒ වගේම හොඳ airflow එකක් තියෙන කේසින් එකක්. ඒ හින්දා fans දැම්මේ නැහැ කියලා ලොකු ප්‍රශ්නයක් මේකට ඇති වෙන්නේ නැහැ. ඉතින් කෙනෙක්ට අවශ්‍යයි නම් මෙතනට side එකට black fan දෙකකුයි මෙන්න මෙතන black fan දෙකකුයි add කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක අපි හදන්නේ මෙන්න මේ i5 12 gen processor එකක් එක්ක. ඒ කියන්නේ i5 12400 processor එකක් එක්ක. ඉතින් මේක brand new processor එකක්. නමුත් මේක without box තමයි තියෙන්නේ. ඉතින් without box processors මෙහෙම අපිට ලැබෙනවා. ඉතින් ඒවා සාමාන්‍යයෙන් ඔයාලට අඩු මුදලකට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක රුපියල් 41000ක් වගේ මුදලකට මේ processor එක ගන්න පුළුවන්. i5 12400 normal ඒ කියන්නේ මේක නම් අර graphics තියෙන processor එක. onboard processor එක කියන්නේ F එක නෙමෙයි මේ i5 12400 normal processor. මොකද සාමාන්‍ය normal graphic තියෙන processor 48ක් වගේ 47ක් වගේ වෙනවා. මේක ඔයාලා 41කින් ගන්න පුළුවන්. නමුත් මේක F එක නන් නෙමෙයි. right. ඉතින් ඊළඟට මේකට කූල එකක් ඇදලා අපි මෙන්න මේ Game Dias Boreas black case black AR කූල එක use කරනවා.
මේකත් RGB effects මුකුත් ඒවා මේවා නැහැ. කූලින් එක නම් සුපිරියටම වෙනවා. මොකද මේ කූලර් එකම රුපියල් 14900ක් වගේ වෙනවා. ඒ කියන්නේ කූලින් එක හොඳම ඔප්ෂන් එකක් විදිහට තමයි මේක අපිට හඳුන්වන්න පුළුවන්. නමුත් මේකේ RGB include වෙන්නේ නැහැ. ඊළඟට මදර්බෝඩ් එක විදිහට මෙන්න මේ MSI Pro series එකේ H610 මදර්බෝඩ් එක තමයි use කරන්නේ. ඉතින් මේක DDR4 යන්නේ. ඉතින් මේකේ සාමාන්‍යයෙන් RAM slot දෙකක් M.2 slot එකක් වගේම SATA port 4ක් include වෙන basic motherboard එකක් මේ 600 series එකේ එන. ඉතින් අපි budget එකත් එක්ක cut කරන්න ඕන හින්දා මේක use කරනවා. ඊළඟට ඔන්න අපි RAM එක විදිහට අපි use කරනවා මෙන්න මේ Lexa brand එකේ 16GB RAM එක. ඉතින් MD computers Lexa direct import කරන හින්දා ඔයාලට 1-to-1 replace Lexa products වලට available ලබා ගන්න පුළුවන් warranty ප්‍රශ්නකදී. ඉතින් මෙන්න මේ Lexa 16GB 3200 MHz RAM එක DDR4 RAM එක මේකට අපි use කරනවා. ඊළඟට අපි graphic card එක විදිහට මෙන්න මේ Asus graphic card එක use කරනවා. මේක මම ඔයාලට graphic card review එකේ වෙනම පෙන්නන්න නැති. මේක RTX 3050 card එක. මේක 8GB. නමුත් මේක අර 1 year limited warranty එක එන card එකක්. ඒ නිසා මේකේ price එක ගොඩක් අඩුයි. මේක 81500යි වෙන්නේ. සාමාන්‍යයෙන් Asus card එකක් 8GB ඔය ගානට යන්න තියා හිතන්නත් හම්බෙන්නේ නැහැ. ඉතින් ඔන්න 1 year limited warranty එක්ක මේක ඔයාලට 81 මාරෙන් දැන් ගන්න පුළුවන් ඔන්න MD එකෙන්. ඉතින් මේ කාඩ් එක තමයි අපි යූස් කරන්නේ මේ බිල් එකට. ඉතින් මේකෙන් දැනට ආපු ඕනම ගේම් එකක් ලෝ හරි ඇද ගන්න පුළුවන්. ඉන්දියාන එකත් ලෝ ඇද ගන්න පුළුවන්. ඒ කියන්නේ හිර නොවි සාමාන්‍යයෙන් ස්ටේබල් ෆ්‍රේම්ස් 60ක් 65කට 70කට වගේ ඔයාලට ඇද ගන්න පුළුවන්. මේක තියෙන්නේ සාමාන්‍යයෙන් 1080p low graphics gaming වලට තමයි මේක තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔය Far Cry 6 Forza වගේ ඒවා හොඳට මේ කියන්නේ high ultra graphics play කරගන්න පුළුවන්. මම මේ කියන්නේ අලුතෙන් එන games ගැන. ඉතින් මේකේ power supply එක විදිහට Corsair brand එකේ CX series එකේ CX 550 watt 80+ bronze certified power supply එකක් තමයි අපි use කරන්නේ. ඉතින් future upgrades වලත් එක්ක මේක ඇති. මේ graphic card එක නම සාමාන්‍යයෙන් RTX 4060 Ti එකක් වුණත් ඔයාලට attach කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඉදිරි upgrades වලටත් මේක ප්‍රමාණවත් වෙනවා. storage විදිහට අපි මේකෙදි use කරනවා මෙන්න මේ Lexa brand එකේම හරිම ප්‍රසිද්ධයි. ඉතින් 256GB M.2 NVMe SSD එකක්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේවා extend කරගැනීමේ හැකියාව තියෙනවා. 512 කරගන්න පුළුවන්. නැත්නම් hard එකක් තව වෙනම use කරගන්න පුළුවන් SATA desktop විදිහට. ඉතින් මේකේ casing එක විදිහට ඔන්න අපි use කරන්නේ මෙන්න මේ Infinity නැත්නම් අපි ගත්තොත් එහෙම Infinity casing එක. මේක සාමාන්‍යයෙන් 13900ක් තමයි ඒ වගේ වෙන්නේ. මම මේවලට හරියටම මේකේ නම මොඩුල් දාන්නම්. මේක අර ඉස්සරහා පොඩි කර්වි ලුක් එකක් තියෙනවා. හරි ෆැන්සි ලුක් එකක්. ඉතින් මේක no RGB ඒ වගේම fans include වෙන්නේ නැහැ. නමුත් fans තුනක් ඔයාලට අවශ්‍ය නම් include කරගන්න පුළුවන් පස්සේ. ඊළඟට ඔන්න අපි කූරුයි මොනිටර් එකක් තමයි මේ use කරන්නේ. ඉතින් ඔන්න කූරුයි මෙන්න මේ මොනිටරේ අඟල් 24 නැත්නම් අඟල් 25 කූරුයි මොනිටරේ මෙන්න මේක හරියට මම details දාන්නම්. මෙන්න මේ මොනිටරේ තමයි අපි use කරන්නේ. මේකට ෆ්‍රී ලැබෙනවා ඔන්න කූරුයි වලින්ම වයර්ලස් කීබෝඩ් එකකුයි මවුස් එකකුයි. ඒකත් RGB effects අරවා මේව නැති බ්ලැක් එකෙන්මයි ගත්තේ. ඉතින් ඒකත් මේකට මැච් වෙනවා. ඉතින් මේ මොනිටරේට මේක ෆ්‍රී හම්බ වෙනවා බොයිස්. නැතුව මේක මේ ෂොප් එකකින් මේ දෙන එකක් එහෙම එකක් නෙමෙයි. මේ බ්‍රෑන්ඩ් එකට මේ බ්‍රෑන්ඩ් එක ගන්නකොට ෆ්‍රීම මේක ලැබෙනවා. මේකේ අපි බැලුවොත් එහෙම මෙන්න මේක තමයි ඩිස්ප්ලේ එක. ඉතින් මේක අන්බොක්ස් කරද්දි ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි අර බිල්ඩ් එක කරද්දි මේක ඔයාලට පෙන්නනවා. ඉතින් මේකටම තමයි හම්බෙන්නේ මෙන්න මේ කීබෝඩ් එකයි මවුස් එකයි. මේ මොනිටරේ ස්පෙක්ස් එක කතා කරොත් එහෙම මේක 24 inch ඒ වගේම 120 Hz include වෙනවා. ඒ වගේම මේක IPS panel තමයි එන්නේ. ඉතින් අර මේකේ තියෙන ලොකුම වාසිය තමයි ඔයාලට මෙන්න මේ කූරුයි wireless keyboard and mouse combo එකක් ඔන්න ෆ්‍රී ලැබෙනවා. ඉතින් මේකත් බ්ලැක් නිසා මේ බිල්ඩ් එකට අපි හොයපු විදිහටම ගන්නට මේ වරු ටික ඔක්කොම සෙට් වුණා. ඉතින් අපි මේක බිල් කරලා ගේම් ප්ලේ එකක් කරන් බලමු. 2025 සිංහල අවුරුද්දට PC බිල්ඩ් කරන්න ඉන්න ඔයාලට MD කම්පියුටර්ස් අපි අරගෙන ඇවිල්ලා තියෙනවා සුපිරිම ඩිස්කවුන්ට් එකක්. ඉතින් ඔයාලට අපි ගෙනල්ලා තියෙනවා මේ ලකී වීල් එක. ඉතින් මේ ලකී වීල් එකට මේ ඩාට් එකෙන් ඔයාලට හරියට මේ සෙන්ටර් එකට පොයින්ට් කරන්න පුළුවන් වුණොත් රුපියල් 30000ක කෑෂ්බැක් එකක් ඔයාලට එවලෙම ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බැරි වෙලාවත් සෙන්ටර් පොයින්ට් එක මිස් වුණොත් මේ කොළ පාට ඒරියා එකට ඩාට් එක වැදුනොත් අපි දෙනවා ඔයාලට ජෙඩල් කොම්බෝ පැක් එකක්. ඉතින් ඔයාගේ ඩාට් එක ෆස්ට් එකයි සෙකන්ඩ් එකයි දෙකම මිස් වෙලා මේ තර්ඩ් රවුන්ඩ් එකට වැදුනොත් එහෙම අපි දෙනවා ඔයාට ජෙඩල් එකේ ගේමින් හෙඩ්සෙට් එකක්.
ඉතින් මේ ඒරියා 3 මිස් වෙලා 4th රවුන්ඩ් එකට වගේ ඩාට් එක වැදුනොත් අපි දෙන ඔයාලට කීබෝඩ් මවුස් කොම්බෝ පැක් එකක්. ඉතින් අපිට ඕනේ ඔයාලා හැමෝම ජයග්‍රාහකයෝ කරන්න. ඉතින් මේ පොයින්ට්ස් නැති තැන් වලට ඔයාලගේ ඩාට් එක වැදුනොත් එහෙම අපි ඔයාලට තව chance එකක් දෙනවා. ඉතින් මේ අවුරුද්දේ PC බිල්ඩ් කරන්න ඉන්න ඔයාලට සුබ අලුත් අවුරුද්දක් වේවා. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් MD කම්පියුටර්ස් අපෙන් PC බිල්ඩ් එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක බිල්ඩ් වෙනකම් මේ වගේ ගේම් ප්ලේ කරන්න පුළුවන්. ෂූටින් ගේම් වගේම මේ වගේ ඩ්‍රයිවිං ගේම් ප්ලේ කරන්නත් අපි ඔයාලට ගේමින් ඒරියා එකක් රෙඩි කරලා තියෙනවා. ඉතින් ඔයාලා ගේම්ස් ප්ලේ කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ මූවීස් බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක බිල්ඩ් වෙනකම් ඔයාලා කැමති මූවී එකක් බලන්න.
bitter? Yeah, well, at least they make you feel better. Alright, we should keep going. Might want to grab more of these plants along the way. Yeah, good idea. Those ruins. That's where we need to go. I don't want to put these ropes here, but I see a few we can ways use the line to down. slide down. What is it? The backup? Well, it's an AI. It's, think of it like Sounds complicated. logs. And there's it. Looks like they left the carcass behind. A lot of arrows in that machine. Better take a closer look. There's a ladder. But can't reach it from here. Nothing a well-placed arrow can't knock free. Just have to target the lock. Someone took down his machine recently. Who else would come here? I don't know. We better craft some arrows of our own. Or make you trouble about it. There's some ridgewood by the stream. All right. Now to craft some arrows. Done. Me too. Arrows ready. That did it. After you. My little God. What was it? I don't know. The transmission and the message I found didn't say. Only that a backup might be here. We need to find a way in. So, what happened after I left Meridian? Well, there was a fuss when people realized you were gone. But then some of us figured you only would have left to go look for something important. You were right about that. Not getting through that way. The ground's stained red. The blood has been affecting the soil. Down this way.